අතැඹුලක් අද කතා බහට ඔයාව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. ගොඩාක් හුළඟ තිබුණු හැබැයි ලස්සන පැහැදිලි දවසක් අද. පොඩි වැහිපීරමකුත් තිබුණා. පැයක් විතර යනකොට වැස්ස පායලා ඔන්න අව්ව පටන් ගත්තා. මෙල්බර්න් වල වෙදර් එක හිම තමයි. ඉතින් උදේම කියන්නේ ඇත්තටම මේ වහින අව්ව පායන මේ වෙලාව උදේ 7ට විතර ඇති. ඉතින් සෙනසුරාදා දවසේ අද ගොඩාක් දේවල් මට කරන්න තිබුණා. අපි දෙන්නම ගොඩාක් බිසි වෙච්ච දවසක්. ඉතින් උදේම ඩීප් ස්ට්‍රෙචිං ටිකක් කරලා තමයි දවස පටන් ගත්තේ. මම යෝගා ටීචර් කෙනෙක් නම් නෙවෙයි. මේ මම කරන ඩීප් ස්ට්‍රෙචිං. හොඳට ගුරුවරු යටතේ තමයි මේ යෝගාභ්‍යාස පුහුණු වෙන්න ඕනේ. සෙනසුරාදා දවසක් වුණාට වැඩ ගොඩක් කරගන්න තියෙන නිසා මම මෙන්න මේ විදියට මාව හොඳට ස්ට්‍රෙච් කරලා ඒ වගේම මේ කරන වෙලාවේ මේ යෝගා මේ මියුසික් එකකුත් මම දාගෙන තමයි කරන්නේ. ඉතින් මේ වෙලාවේ මේ කයට හොඳට හිත අරගෙන තමයි මේ අභ්‍යාසවල යෙදෙන්නේ. හිතෙන් එක එක දේවල් හිත හැමතැනම දුව යෝගාභ්‍යාස කරන්න බෑ. ඉතින් මේකත් භාවනාවක් වගේ. මේ විදියට හොඳට ස්ට්‍රෙච් කරලා හිත එක තැනක පිහිටවගෙන හිත හොඳට කයට අරගෙන දවස පටන් ගන්නකොට මගේ දවසේ කොච්චර මට බිසි වුණත් කොච්චර වැඩ කරන්න තිබුණත් හරීම සංයමයකින් සතිමත්ව සැහැල්ලුවෙන් මට ගෙවා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ගොඩක් බිසි දවසක් මං මෙන්න මේ විදියට මේ මල් පැලවලට සාත්තු කරලා මේවා මේ ලිවිං ප්ලාන්ට්ස්නේ මේවත් එක්ක ටිකක් වෙලාව ගත කරලා පටන් ගන්නවා. එතකොට හොඳට අර්ත් වෙලා දැන් යෝගාවලිනුත් හොඳට ග්‍රවුන්ඩ් වුණා. තව දුරටත් ඒ විදියටම මම ඒ ග්‍රවුන්ඩින් සතිමත් බව මේ පුංචි වැඩවල යෙදෙනකොට තියාගන්නවා. ඉතින් ඉස්සෙල්ලාම කරේ අපිට සතියට අවශ්‍ය ඊළඟ සතියට අවශ්‍ය බඩු ගොඩක් ගන්න යන්න තිබුණා. ඉතින් මහත්තයයි මමයි ඉස්සෙල්ලාම ගියා ශ්‍රී ලංකන් ස්ටෝර් එකට ග්‍රෝසරි shopping ටිකක් කරගන්න. මේ නෙක්ටෝ නම් ගත්තේ මට. නෙක්ටෝ බොන්න ආසයි ඉන්නව නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ අපි අද වෙනසකටත් එක්ක ගියා ඩැන්ඩිනොන් මාකට් එකට. අපි ගොඩාක් වෙලාවට මේ අපි ඉන්න බර්වුඩ් අවටින්ම තමයි shopping කරගන්නේ. හැබැයි ඉඩක් පහසුවක් ලැබුණොත් අපි ඩැන්ඩි මාකට් එකට යනවා. එකක් තමයි ඒ මාකට් එකේ තියෙන ස්වභාවය මට නිකන් අපේ පොළ එතකොට පිටකොටුව හිමත් මතක් කරලා දෙනවා. අනිත් එක තමයි ප්‍රධානම දේ ඩැන්ඩි මාකට් එකේ මට පේන විදියට බඩු ලාභයි. හොඳට තෝරලා තමයි හැබැයි ගන්න ඕනි. ඉතින් දැන් අද දවසේ තව වැඩ පොලිමක් පෙළ ගැස්සිලා තිබුණට මේ එකින් එකට යනකොට මං ඒ දේට විතරක් සතිය යොමු කරා. ඊළඟට මට මේක කරන්න තියෙනවා අරක කරන්න තියෙනවා කියලා හිත ඉන්නේ නැතුව ඔන්න දැන් ලූණු තෝරනවා. මේවයි මේ හොඳ ලූණු බලලා ඒවා තෝරලා අවශ්‍ය ප්‍රමාණය සතියට හදාන්න ඉන්න මෙනුස් වලට හරියන්න බඩු ටික අරගන්නවා. මේ විදිහට එකින් එකට අවශ්‍ය විදියට ඒ වෙලාවේ විතරක් සතිය පවත්වනවා. ආනේ මට වැඩ ගොඩක් කරන්න තියෙනවා කියන බර
ඒ ස්ට්‍රෙස් එක වගේ හිතේ හදාගන්නේ නෑ. මොකද කොච්චර මම ස්ට්‍රෙස් වුණත් එක වැඩකට පස්සේනේ අනිත් වැඩේ කරන්න වෙන්නේ. ඒ ටික ගත්තට පස්සේ අපි ආවා ආපහු shopping center එකට. ඇවිල්ලා එතන grocery shopping තව ටිකක් තිබුණා Woolworths එකෙන් කරගන්න. ඒ ටිකත් කරගෙන ඔන්න ඉතින් අපි මහත්තයට හරි වතුර තිබහයි. මොකද ටිකක් පායන්නත් ගත්තනේ. ඉතින් ඊට පස්සේ අපි එතන චුට්ටක් වෙලා රෙස්ට් කරලා ගෙදර ආවා. දැන් බඩු ටික එහෙම අස් කරලා දැන් උයන්න අවශ්‍ය දේවල් ටිකක් එළියෙන් එකතු කරගන්න තමයි මේ හදන්නේ. චූටි රණවරා පැලිය වුණාට ඒකෙන් කොළ කඩලා ගන්න හේතුව තමයි ඒකේ දැන් කොළ හැලෙන්න පටන් ගන්නවා. මොකද ඕටම් එකනේ. ඊට පස්සේ වින්ටර් එක වෙනකොට ඒකේ ගොඩාක් කොළ හැලිලා යනවා. කරපිංච පැලවලත් එහෙමයි. ඉතින් ඒ නිසා මෝරල වගේ තියෙන කොළ බලලා ඒ ඉති කඩලා දැන් ප්‍රයෝජනෙට ගන්නවා. ගොඩාක් වෙලාවට අපේ වීකෙන්ඩ් මෙනු එක ටිකක් එක වගේ යන්නේ ලන්ච් මෙනුස්. මොකද ගෙදර හැමෝම කන්න ආස දේවල් ටිකක් වැඩියෙන් වෙලාව උයන්න ගත වෙන දේවල් මම වීකෙන්ඩ් එකේ කරන්න බලනවා. අර සර්වියට් එක දැම්ම නේද ජනෙල් පඩිය උඩට. ඒක හරි පරිස්සමට කරන්න ඕනේ ලිප්පත්තු කරනවා නම් ඒවා බලාගෙන ඒ ජනෙල් පඩිය ගාවට ගොඩාක් අවුරස්නේ වැටෙනවා. ඉතින් එතකොට මේ උයන ගමන් නිතර අතපිය දාන රෙදි කෑල්ල එතන වනනකොට ඒක ටක් ගාලා වේලි තමයි තියෙන්නේ. දැන් මේ උයන වෙලාව. මම උයන අතරේ මහත්තයා දුව එයාගේ ඇක්ටිවිටීස් වලට ගිහින් හිටියා. එයාවත් එක්කරගෙන ඇවිල්ලා ඔන්න දැන් එයාත් එක්ක මූවි එකක් බලනවා. අපිට කොච්චර වැඩ තිබුණත් අපිට දරුවොත් එක්ක කාලය ගෙවන එක අමතක කරන්න බෑ. ඒක මග අරින්නත් බෑ. එයාලටත් පුළුවන් කාමරයට වෙලා ලැප්ටොප් එකක මූවි එකක් දාගෙන බලන්න. හැබැයි අපිත් එයාලත් එක්ක එකතු වෙලා ඒ වගේ දේවල් කරනකොට පුංචි ළමයින්ගේ මානසික සෞඛ්‍යයට ඒක ගොඩාක් වැදගත්. සමහරක් වෙලාවට අපි දෙන්නටම බැරි වුණාට එක්කෙනෙක් හරි බබාලත් එක්ක ඒ විදිහට කාලය ගත කරනවා. පුතා කැමරා එකට එන්නේ නැති වුණාට එයා එක්කත් ගොඩාක් එයාගේ දේවල් එයාගේ ඊළඟ සතියේ ඉස්කෝලේ කාලේ ගෙවන හැටි යාට දැන් ගොඩාක් විභාග එනවා. පුතා අයියා 11 ඉන්නේ. ඉතින් එයාගේ විස්තර එහෙමත් අපි දෙන්නම ගිහිල්ලා කාමරේත් එක්ක ගොඩාක් වෙලා කතා කර ඉඳලා තමයි මේ පල්ලෙහාට ආවේ. උයලා ඉවර වුණාම මේ විදිහට බට්ටක්ක ටිකක් ඉතුරු වුණා. ඒක මම මෙහෙම බොක්ස් එකකට දාලා සුප් වලට එහෙම ගන්න අරන් තියලා තියෙනවා. ඉතින් දැන් මේ උයන වෙලාවෙත් දැන් තව තියෙනවා වැඩ පොලිමක් අද ගොඩ ගැහිලා. ඒ වුණාට මම ફોකස් කරන් ඉන්නේ උයන වෙලාවටයි. දැන් මේ වෙලාවේ මං කිව්වනේ අද ගොඩාක් බිසි දවසක් මට කියලා. දැන් මේ වෙලාවේ අර මූවි එකේ එහෙම සද්ද ඇහෙනවා. මම සාමාන්‍යයෙන් ඒ වගේ ටීවී මුකුත් ඒවා දාන්නේ නෑනේ ඊතර වැඩ කරනකොට. ඉතින් දැන් මට ඇහෙනවා ඒගොල්ලන් බලන මූවි එකේ හයියෙන් කෑ ගහනවා, සද්ද, මියුසික් ඒ වගේ දේවල් ඇහෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ අවස්ථාවල් වලට ගෙදර මූණ දෙන්න වෙනවා ඇති. ඉතින් එතකොට ඔයගොල්ලෝ බලන වෙති කොහොමද හිත කලබල නැතුව තියාගන්නේ කියලා. දැන් මේ මූවි එකේ යන මියුසික් ඒ වගේ දේවලුත් එක්ක මගේ හිතත් ටිකක් කලබල වෙන වෙලාවල් තියෙනවා. හැබැයි මං ඒ වෙලාවට හිතනවා ඒ මූවි එකට අවශ්‍ය මියුසික් එක ගියාට මං කලබල වෙන්න ඕනේ නෑනේ. මං ආයේ ඉතින් මගේ හිත මගේ සතිමත් බව මං කරන වැඩේට ඇති කරගෙන ටිකටම මගේ වැඩේ කරගෙන යනවා. මොකද විශේෂයෙන් කෑම උයන එක අපි හොඳ සිහි කල්පනාවෙන් කලේ නැත්තම් ආදරයෙන් කරුණාවෙන් කෑම ටික ඉුවේ නැත්තම් කෑමවල රසයක් නම් ගන්න හම්බ වෙන්නේ නෑ. ඔන්න ඔය විදියට මාළු බොරට මිරිසට වට්ටක්කා හාල් පොල් එහෙම කොටලා දාලා ටිකක් තික් වෙන්න තමයි කරි එක ගත්තේ. මුකුණු වෙන්න මැල්ලුමකට රණවරා කොළ ටිකකුත් දාලා හදලා සුදුපත්. ඔක තමයි අද කෑම වේල. ඊට පස්සේ මගේ මහත්තයා කිව්වා
එයා කුස්සිය අස් කරනවා කියලා. ඉතින් ඒ වෙලාවේ අතරේ මම ගිහිල්ලා අපි දෙන්නට හවස ගමනක් යන්න තියෙන නිසා අපිට අවශ්‍ය ඇඳුම් ටික අයන් කරා. අද හවස මෙහි මෙල්බර්න් වල තියෙනවා මිස්ටර් කීර්ති පැස්කෝල්ගේ මියුසික් ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලයි මිස්ටර් කීර්ති පැස්කෝල්ගේ ෂෝ එකක්. ඉතින් ඒ ෂෝ එකේ මගේ යාළුවෝ දෙන්නෙක්ම සිං කරනවා. ඇඳගෙන ඉවර වෙලා පොඩි ෆොටෝෂූට් එකකුත් කරලා ඔන්න ඉතින් අපි දෙන්න මියුසික් ප්‍රෝග්‍රෑම් එක බලන්න යන්න පිටත් වුණා. මිස්ටර් කීර්ති පැස්කෝල් කියන්නේ මමයි මගේ මහත්තයයි සින්දු අහන්න ගොඩාක් ආස ගායකයෙක්. ඉතින් එයාගේ ෂෝ එකක් ලයිව් බලන්න හම්බෙච්ච එකයි මගේ යාළුව දෙන්න ගීත දෙකකින් දොරට වැඩිය දවසයි වෙච්ච නිසා මං හරි සතුටෙන් තමයි මේ රාත්‍රිය ගත කරේ. ගොඩාක් කාර්ය බහුල දවසක් වුණාට වැඩ ගොඩාක් තිබුණු දවසක් වුණත් ඒ අවශ්‍ය වැඩේට විතරක් සතිය පුරුදු කරොත් එහෙම සතිය තියාගෙන ඉන්න පුළුවන් වුණොත් එහෙම අපිට කිසිම බරක් නැතුව මුළු දවසම හරීම සැහැල්ලුවට ගෙවලා ඉවර කරන්න පුළුවන් වෙනවා. රෑ බෝ වීගෙන එන දවස දැන් නිමා වෙන්න යන්නේ. කිසිම මානසික ආතතියක්, ස්ට්‍රෙස් එකක්, එහෙමත් නැත්තම් කිසිම දුකක්, සිත් ඇවුලක් නැතුව ඔන්න ගොඩාක් බිසී වෙච්ච දවස මගේ නිමා වෙනවා. ගිහින් එන්නම් සුබ දවසක්.